සුබ දවසක් පුංචි ඔයාලා හැමෝටම. මේ වෙද්දි මාත් එක්ක එකතු වෙලා නිර්මාණ ගොඩක් ඔයාලා හදලා තියෙනවා. අද අපි අලුත් නිර්මාණයක් කරන්නයි යන්නේ. මම හිතනවා පුංචි ඔයාලා මේකට ගොඩක් කැමති වෙයි කියලා. එහෙනම් අපි පටන් ගමු. පුරුදු විදිහටම මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන බටන් එක ක්ලික් කරන්න. දැන් rename බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාට ඔයා කරන project එකේ නම වෙනස් කරලා project 23 විදිහට නම ලබා දෙන්න පුළුවන්. දැන් මෙතන තියෙන save බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්තියි.